මම කලිනුත් පැස්කල් ප්‍රෝග්‍රෑමින් පාඩම් මාලාවක් කරගෙන ගිහින් තිබුණා. ඒත් ඒක දැන් සෑහෙන කල් වෙනවා. ඒක නිසා අලුතෙන් ආයිමත් පටන් ගන්න හිතුවා අලුත් දේවල් එක්ක. සහ ඒකේ තියෙන අඩුපාඩු ටිකක් වෙනස් කරලත් එක්ක ඒකේ තියෙන අඩුපාඩු ටික නැති කරලා අලුතෙන් අපි පොඩ්ඩක් පටන් ගන්න බැලුවා. සමහරක් අඩුපාඩු දැන් තියෙනවා සහ ඒකේ ස්පීඩ් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙන තැන් තියෙනවා. ඒකෙදි අපි පාවිච්චි කරේ ෆ්‍රී පැස්කල් කම්පයිලර් එක. ඒක පරිගණකයට ඉන්ස්ටෝල් කරලාමයි පාවිච්චි කරේ. හැබැයි මෙතනදී ඔයාලට පුළුවන් අවශ්‍ය නම් ඔන්ලයින් මේ වගේ කම්පයිලර් එකක් පාවිච්චි කරන්න. ඔන්ලයින් කම්පයිලර් එක කරා ගිහිල්ලා පැස්කල් කෝඩින් කරලා ඒකේ හරි වැරදි බලන්න පුළුවන්. දැන් මෙතනදී මම මෙතන ඔන්ලයින් GDB කියන කම්පයිලර් එක පාවිච්චි කරලා දෙන්න නැත්නම් මේ සර්විස් එක පාවිච්චි කරලා තියෙනවා. මේකෙදි පැස්කල් විතරක් නෙමෙයි විවිධ ලැන්ග්වේජස් අපිට පාවිච්චි කරලා බලන්න පුළුවන් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන ලැන්ග්වේජ් එක විදියට පැස්කල් තෝරලා දෙන්න පුළුවන්. පාවිච්චි කරන ලැන්ග්වේජ් එක විදියට මං පැස්කල් වල සාමාන්‍යයෙන් අපි ප්‍රෝග්‍රෑම් ලියද්දී තියෙන බේසික් ස්ට්‍රක්චර් එක පොඩ්ඩක් මුලින්ම ලියාගත්තා ලේසියටත් එක්ක. දැන් ඔයා කම්පියුටර් එක ඉන්ස්ටෝල් කරලා පැස්කල් පාවිච්චි කරන්න ඕන නම් ඒකට ඒ කරපු වීඩියෝ එක මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. ඒ වීඩියෝ එක බලලා ෆ්‍රී පැස්කල් කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ, කොහොමද ඒක ඉන්ස්ටෝල් කරගන්නේ, කොහොමද පාත් වේරියබල්ස් හදන්නේ, ඇයි පාත් වේරියබල්ස් හදන්නේ වගේ දේවල් බලලා ඒක කරගන්න පුළුවන්. එතකොට මේ වගේ ඔන්ලයින් කම්පයිලර් එකක් හරහා නැතුව කෙලින්ම සිස්ටම් එක හරහාම රන් කරන්න පුළුවන්. හැබැයි ඔන්ලයින් කම්පයිලර් එකදී ටිකක් වාසි වැඩි. ඒක නිසා පොඩක් ඒක ගැනත් බලන්න. හරි. දැන් මෙතනදී අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දි මුලින්ම සාමාන්‍යයෙන් ප්‍රෝග්‍රෑම් කියලා පටන් අරගෙන ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එකට අපි නමක් දෙනවා. ඊට පස්සේ අවශ්‍ය නම් වරහන් ඇතුලේ අපිට ප්‍රෝග්‍රෑම් එකේ ඉන්පුට් අවුට්පුට් භාවය දක්වීමේ හැකියාව තියෙනවා. ඒක අත්‍යවශ්‍යම දෙයක් නෙමෙයි. ඊට පස්සේ මේ users හරහා අපිට පුළුවන් මේක නම් ඇත්තටම අපේ සිලබස් එකට අදාළ වෙන එකක් නෙමෙයි. මොකද පැස්කල් වල සියලුම දේවල් උගන්වන්නේ කියලා නෑ සිලබස් එකට. හැබැයි මෙතන මෙහෙම කොටසකුත් තියෙනවා කියලා දැනගන්න. users කියලා එකක් හරහා අපිට පුළුවන් ලයිබ්‍රරීස් පාවිච්චි කරන්න. විවිධ ලයිබ්‍රරීස්. අපි මොනවද ලයිබ්‍රරීස් කියන්නේ කියලා ඉස්සරහට කතා කරමු. එතකොට තේරෙයි. ඒ වගේම කොන්ස්ටන්ට් වේරියබල් සහ කොන්ස්ටන්ට් සහ වේරියබල්ස් අපිට හදන්න පුළුවන් තැනක් තමයි මෙතන කොන්ස් සහ වා කියලා කියන්නේ. මොකද්ද වේරියබල් කියන්නේ, මොකද්ද කොන්ස්ටන්ට් එකක් කියන්නේ කියලා මම වෙනම පැහැදිලි කරන්නම්. එතකොට ඒක තේරුම් ගන්න පුළුවන් වෙයි. ඊළඟට අපිට පුළුවන් ෆන්ක්ෂන් හදන්න. පැස්කල් වලදී ෆන්ක්ෂන් හදන්න පුළුවන්. ෆන්ක්ෂන් හදද්දි ෆන්ක්ෂන් කියන කී එක, ඒ වගේම ෆන්ක්ෂන් එකේ නම සහ පාවිච්චි කරන පැරාමීටර්ස්, ඒ වගේම රිටර්න් ටයිප් එක ලබා දෙන්න ඕන. මෙතනදී මේ මොනවද ෆන්ක්ෂන් එකක් කියන්නේ? ඒ වගේ ෆන්ක්ෂන් එකට නමක් කියන්නේ නම් අර සාමාන්‍යයෙන් නිකන් අපි ප්‍රෝග්‍රෑම් එකකට නම දුන්නා වගේම තමයි ෆන්ක්ෂන් එක හඳුනා ගැනීම සඳහා නමක්. ඒ වගේම තමයි දැන් ප්‍රෝග්‍රෑම් එකකටත් හඳුනා ගැනීම සඳහා නමක්නේ. ඒ විදිහට. එතකොට පැරාමීටර්ස් කියන්නේ මොකක්ද කියන එක ගැන මේ ෆන්ක්ෂන්ස් කතා කරද්දි මම කතා කරන්නම්. ඊට පස්සේ අපිට ප්‍රොසීඩර්ස් කියලා කොටසක් තියෙනවා. මේක අපි කියනවා උපක්‍රම ලේඛ කියලා. අන්න ඒවා සකස් කර ගැනීම තමයි මෙතනදී ඊළඟට තියෙන්නේ. ප්‍රොසීඩර් සකස් කර ගැනීම. ඊට පස්සේ ප්‍රොසීඩර් කියලා ලියලා ප්‍රොසීඩර් එකට නමක් ඒ වගේ දීගෙන යන්න තියෙන්නේ. ඊළඟට ඔයාට මෙතන මේන් ප්‍රෝග්‍රෑම් එක තමයි ලියන්න තියෙන්නේ. මේන් ප්‍රෝග්‍රෑම් එකේ begin සහ end. මෙතන පැස්කල් වලදී හැමතිස්සෙම ප්‍රෝග්‍රෑම් කොටසක එහෙම නැත්නම් අපි පාවිච්චි කරන ඕනෑම කෝඩ් කොටසක ආරම්භය සහ අවසානය දැක්වීම සඳහා begin end පාවිච්චි කරනවා. නමුත් විශේෂත්වය තමයි අනිත් තැන්වලදී end වලට මෙන්න මේ විදිහට සෙමිකෝලන් එකක් පාවිච්චි කරනවා. නමුත් මේන් ප්‍රෝග්‍රෑම් එකේදී end එකට විශේෂයෙන්ම මෙන්න මේ ස්ටොප් මාක් එක එහෙම නැත්නම් ඩොට් එක තමයි පාවිච්චි කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. මේන් ප්‍රෝග්‍රෑම් එකේ begin end වල end දැක්වීම සඳහා එහෙම නැත්නම් end විශේෂ කොට දැක්වීම සඳහා මෙන්න මේ නැවතීමේ ලකුණ තමයි පාවිච්චි කරන්නේ. අනිත් හැම තැනකම begin end එකේ end එකට semicolon තමයි පාවිච්චි වෙන්නේ. හරි. දැන් අපි සරල ප්‍රෝග්‍රෑම් එකක් normal ලියමු. normal ප්‍රෝග්‍රෑම් එකක් මම මේ ටික ඔක්කොම අයින් කරලා ප්‍රෝග්‍රෑම් කියන කීවර්ඩ් එක හරහා අපිට ප්‍රෝග්‍රෑම් එකට නමක් දෙන්න පුළුවන්. මම මේ ප්‍රෝග්‍රෑම් එකට නමක් දෙන්නම් my
ෆස්ට් කියලා my ෆස්ට් කියලා දීලා සෙමිකෝලන් වලින් ස්ටේට්මන්ට් එක අවසන් කරලා ඊළඟට මම කරන දේ තමයි මේකේ මේන් ප්‍රෝග්‍රෑම් එකේ begin end ලියන එක. begin end. හරිද? දැන් begin end එක ඩොට් එකක් වෙන්න ඕන මේන් ප්‍රෝග්‍රෑම් එකේ begin end එක නිසා. ඊට පස්සේ අපිට මොනවා හරි ස්ක්‍රීන් එකේ පෙන්වන්න එහෙම නැත්නම් ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ කරන්න පාවිච්චි කරන කී එකක්. එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. නැත්නම් වර්ඩ් එකක් කියලා කියන්න පුළුවන්. රිසර්ව්ඩ් වර්ඩ් කියලා කියන්න පුළුවන්. එකක් තමයි write කියලා කියන්නේ. W R I T E write. write විතරක් නෙමෙයි තා අපිට write ln කියලා එකකුත් තියෙනවා. ඒ මොකද්ද කියලා මම පස්සේ කියන්න. දැන් මෙතන මම මේ විදිහට normal එකක් ලියා ගන්න normal test එකක්. අපි මේකට කියනවා string test එකක් කියලා. string එකක් කියලා. string එකක් කියලා. හරි. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ස්ටේට්මන්ට් එක අවසානයේ semicolon දාන්න ඕන මේ විදිහට. හරි. මේක දැන් අපි ඉස්සෙල්ලාම රන් කරලා බලමුකෝ. ඊට පස්සේ මොකද්ද වෙන්නේ කියලා බලමු. ඉස්සෙල්ලාම මම මේක රන් කරනවා මේ විදිහට. හරි. රන් කරාට පස්සේ මෙතන වැටෙනවා ලයින් 4ක් කම්පයිල් වෙලා තියෙනවා. තප්පර කොච්චරක් ගියාද කියලා තියෙනවා. ඒ වගේම අපිට ඩිස්ප්ලේ කරන්න ඕන උන එක මේ විදිහට දක්වලා තියෙනවා. හරි. දැන් මම මෙතන රයිට් එක ඔහොමම තියෙද්දි තවත් රයිට් එකක් අරගෙන තවත් මොනවා හරි ඩිස්ප්ලේ කරන්න දැම්මොත් තවත් රයිට් එකක් මම මේ විදිහට අරගෙන ওই විදිහට එකක් දාලා මම මේක රන් කරනවා. දැන් බලන්න මොකද්ද වෙන්නේ කියලා. බලන්න මෙතනදී කලින් වචනේ ගාවිම තමයි ඊළඟ එකත් ඇවිත් තියෙන්නේ. මෙතන දැන් අපිට අවශ්‍ය නම් මේ දෙවෙනි වචනය පල්ලෙහාට ගන්න. එහෙම නැත්නම් යට රූලට ගන්න. අපි මොකද්ද කරන්නේ? හරි මේ ස්ට්‍රින්ග් කියන්නේ මොකද්ද? ඒවක් කතන්දර එච්චර හිතන්න එපා. දැන් අපිට මොන හරි දෙයක් ඩිස්ප්ලේ කරගන්න ඕන නම් අපි right කියන වචනය එහෙම නැත්නම් right කියන key එක අපි මේකට කියනවා function එකක් කියලා පාවිච්චි කරලා වරහන් ඕපන් කරලා වරහන් දාලා ඒ වරහන් ඇතුලේ මෙන්න මේ කමා එහෙම නැත්නම් අපි කියනවා මේ සිංගල් කෝට් කියලා. සිංගල් කෝට් විතරක් නෙමෙයි ඩබල් කෝට් පාවිච්චි කරන්න පුළුවන් මේ උඩු කොමාව. සිංගල් කෝට් ඇතුලේ මොනවා හරි දෙයක් අපිට කැමති දෙයක් ලියන්න පුළුවන්. අපි ඒකට string එකක් කියලා කියනවා. ඒ data types ගැන අපි ඉස්සරහට කතා කරමු. සාමාන්‍ය විදිහට මේ කැමති දෙයක් ලියන්න පුළුවන්. ලියලා ඊට පස්සේ තවත් එකක් අපිට ලියා ගන්න ඕන උනාම ආයෙමත් අපි මේ විදිහට write කියලා දාලා ලිව්වා. හැබැයි ප්‍රශ්නේ වෙන්නේ මේක රන් කරාට පස්සේ මේ ඔක්කොම එකම line එකට ගිහිල්ලා තියෙන එක. මම තා එකක් දාන්නම්කෝ. semicolon දාලා write තවත් මොනවා හරි එකක් දාන්නම් මම. වරහන් ඕපන් කරලා සිංගල් කෝට් ඇතුලේ මේ විදිහට හරි පැස්කල් කියලා දාලා මේ අවසාන එකේ සෙමිකෝලන් නොතිබුණා කියලා අවුලක් නැහැ. නමුත් පුරුද්දට ඒක දාන්න පුරුදු වෙන්න. නැත්තම් ඒක ප්‍රශ්නයක් වෙන නිසා කම්පයිල් කරා බලන්න ලියවෙන හැම එකක්ම එකම රූල් එකේ තමයි ලියවෙන්නේ. හැබැයි අපිට මේවා ඊළඟ රූල් එකට දාගන්න අවශ්‍ය වුණොත් අපිට පාවිච්චි කරන්න පුළුවන් එකක් තමයි write ln කියලා කියන්නේ. එහෙම නැත්නම් next line එකට අරගෙන යන්න කියන එක තමයි මේකේ තේරුම. මේක ඩිස්ප්ලේ කරන්න ඒ වගේම ඩිස්ප්ලේ කරනවා විතරක් නෙමෙයි කර්සර් එක ඊළඟ ලයින් එකට අරගෙන යන්න කියන එක තමයි මේ ln කියන එකේ තේරුම වෙන්නේ. මම මේ විදිහට මේක රන් කරා. ඊට පස්සේ බලන්න පුළුවන් මේක දෙකට කැඩිලා ඊළඟ ලයින් එකට ගිහින් තියෙනවා. හරිද? හැබැයි දැන් මෙතන පැස්කල් කියන කොටසත් ඊළඟ ලයින් එකට අරගෙන යන්න නම් මං ඊට උඩින් තියෙන කෙනා ln. මොකද මෙයා ඩිස්ප්ලේ කරලා ඉවර වුණා. දැන් මෙතන බලන්න. මෙයා ඩිස්ප්ලේ කරලා ඉවර වුණාම පොඩකින් මෙයා ඩිස්ප්ලේ කරලා මේ විදිහට ඉවර වුණා. මෙයා මෙහෙම ඩිස්ප්ලේ කරලා ඉවර වුණාට පස්සේ කර්සර් එක පල්ලයට අරන් යන්න කියලා තමයි කියන්නේ මෙතනදී. right ln කියන එකේ තේරුම ඒක. ඒ කියන්නේ මෙයාව ඩිස්ප්ලේ කරලා ඉවර වෙලා ඊට පස්සේ කර්සර් එක පල්ලෙහාට අරන් ඉන්න. අන්න ඒක තමයි ඒකේ තේරුම. එතකොට දැන් මෙයාව ඩිස්ප්ලේ කරලා ඉවර වෙලා කර්සර් එක පල්ලෙහාට අරන් ආවොත් තමයි ඊළඟ රූල් එකේදී මෙයාව ඩිස්ප්ලේ වෙන්නේ. නේ? අන්න ඒ නිසා තමයි මෙතනට ln දැම්මේ. හරි? දැන් එතකොට මෙයාව දැන් රන් කරාට පස්සේ කොටස් තුනම මේ විදිහට තුනකට මාරු වෙලා බලා ගන්න පුළුවන්. හරිද? මේ විදිහට කොටස් තුනම අපිට
3කට මාරු වෙලා දකින්න පුළුවන්. මෙතන ඔපරේටින් සිස්ටම් එකේ versions මොනවද ඒ වගේ ගොඩක් විස්තර තන්දර තියෙනවා. හරි ඒක තන්දර ටික ඕනේ නැහැ. මම ටුට්ටක් මේක උස්ස ගත්තොත් හරි. ඔන්න සම්පූර්ණ වෙනවනේ මම තා ටිකක් මේක පල්ලයට කරගන්න. මේ ගාන හරියයි. ওই ගාන වගේ ඇති. හරි. කොටස් තුනම අපිට වෙන් කරගන්න පුළුවන් මේ විදිහට. හරි. ඔන්න ඔහම තමයි අපි ප්‍රෝග්‍රෑම් එකක් සරලව නිර්මාණය කරන්නේ. සරලව ඔයාගේ නම එහෙම නැත්නම් වෙන මොනවා හරි දෙයක් ඔයාට අවශ්‍ය කරන දෙයක් ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ කරගන්නේ මෙන්න මේ විදිහට. දැන් අපි ප්‍රෝග්‍රෑම් එකක බේසික් ස්ට්‍රක්චර් එක මොකක්ද කියලා දැනගත්තා. ඒක තමයි අපි ඉස්සරහට කොටසින් කොටස ඉගෙන ගන්න තියෙන්නේ. ඒකේ variables කියන්නේ මොනවද? constructions කියන්නේ const කියන්නේ මොනවද? ඒවා අපිට ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් සහ මේ main program එක හොඳට මතක තියාගන්න. main program එකේ begin end එක මේ විශේෂයි. main program එකේ begin end එකේ main program එකේ end එක අනිවාර්යෙන්ම මේ වගේ ඩොට් එකකින් තමයි මාක් වෙන්න ඕන. අනිත් හැම තැනදීම සෙමිකෝලන් පාවිච්චි කරනවා. සෙමිකෝලන් කියලා කියන්නේ මෙන්න මේක. හරිද? එතකොට ප්‍රෝග්‍රෑම් එකට ප්‍රෝග්‍රෑම් කියලා ලියන්න සරලව මේක ලියන විදිය ප්‍රෝග්‍රෑම් කියලා ලියන්න ප්‍රෝග්‍රෑම් එකට නමක් දෙන්න ඊට පස්සේ begin end යටතේ අපිට අවශ්‍ය කොටස ලියාගෙන යන්න පුළුවන්. නැත්නම් අවශ්‍ය දේ අපිට ලියාගෙන යන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන right සහ right ln කියලා කොටස් දෙකක් පාවිච්චි කරනවා. right කියලා එක පාවිච්චි කරන්නේ අපිට ඩිස්ප්ලේ කරගන්න ඕන වුණොත් ප්‍රෝග්‍රෑම් මොනවා හරි දෙයක් ඩිස්ප්ලේ කරගන්න අවශ්‍ය නම් ප්‍රෝග්‍රෑම් එක තුල නැත්නම් ප්‍රෝග්‍රෑම් එක රන් වෙද්දී අන්න ඒකට තමයි අපි right කියන එක පාවිච්චි කරන්නේ. ඒ වගේම right ln කියන එක පාවිච්චි කරන්නේ ඒකටම තමයි. හැබැයි right ln වල විශේෂත්වය තමයි මේ අපිට ඩිස්ප්ලේ කරන්න ඕන එක ඩිස්ප්ලේ කරලා ඉවරුණාට පස්සේ ඒක මොකක් වුණත් ඩිස්ප්ලේ කරලා ඉවරුණාට පස්සේ කර්සර් එක ඊළඟ රූල් එකට අරගෙන එන එක තමයි right ln වල විශේෂත්වය. හරි. අපි ඊළඟ එකේදී variables මොනවද කියලා කතා කරලා ප්‍රෝග්‍රෑම් එක ඉස්සරහට අරගෙන යමු. මම හිතනවා මේ කතා කරපු ටික බේසික් හැබැයි තේරෙන්නේ නැති කියලා. මොකද නොතේරෙන දෙයක් නම් නෙමෙයි බොහොම ලේසි එකක් කතා කරේ. මොනවා හරි නොතේරෙන තැන් තියෙනවා නම් අනිවාර්යෙන් කියන්න සහ ඒ වගේම මේ ෆ්‍රී සෙමිනාර්ස් වගේ තියෙනවා අපේ. ඒවට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මට WhatsApp මැසේජ් එකක් දාන්න. කොහොමද WhatsApp මැසේජ් එක දාන්න ඕන කියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලියලා ඇති. ඒ වගේම මේකේ කලින් වීඩියෝස් ඒ කියන්නේ දැන් මේකෙදි මෙතන පාවිච්චි කරන්නේ ඔන්ලයින් කම්පයිල් එකක්. හැබැයි ඔයාලට කම්පියුටර් ගේම මේක රන් කරගන්න ඕන නම් මේක කොහොමද යන්නේ කියලා කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකට ලින්ක්ස් තියෙනවා. හරි. ඒ වගේම කලින් කරපු ෆුල් Pascal ටියුටෝරියල් එකටම ලින්ක් එකක් දාලා තියෙනවා. ඒකත් පොඩ්ඩක් ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ඒ වගේම මාව කන්ටැක්ට් කරගන්න පුළුවන් සෝෂල් මීඩියා ලින්ක්ස් එහෙමත් දාලා තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.